දවසින් දවස මේවා හදාගන්න හරිගස්ස ගන්න. හරිගස්ස ගන්න බැරි වුණාම පොඩි ගැටලුවක් තියෙනවා. අද අපි හිතෙන කැමැති විදිහට ඉන්නවනේ. නේ ඕන සෙල්ලක්කාරකමක් ඕන අපි පුළුවන් තරම් විනෝදෙන් ජීවිතේ ගත කරන්න බලනවා. ජරාවට ව්‍යාධියට මිනිස්සුන්ට මුහුණ දෙන්න වුණාට පස්සේ මේක දරා ගන්න බැරි වෙනවා. දැන් ඔය පොඩි කාලේ ගෙවල් වල හිටියා, තරුණ කාලේ තිබ්බා. කසාද බැන්ද දරුවෝ හැදුවා. හරි ජවයෙන් හිටියා. ඔන්න පටන් ගන්නවා පින්නතුනේ ටිකෙන් ටික මේ ජීවිතේ යන්න යන්න තියෙන්නේ සැපද තියෙන්නේ දුකද තියෙන්නේ? දුකනේ තියෙන්නේ. පහු කරගෙන යන්න යන්න මොනවාද හම්බෙන්නේ? ලොකු වේදනාවක් හම්බෙන්නේ. කාලයක් ජීවිතේ සැප විඳ විඳ හිටපුවාම සැප විඳිනකොටම මතක් කරගන්න අනිත්‍යයි දුකක් විඳින්න තියෙනවා කියලා. ලාභයක් ලැබෙනකොට මතක් කරගන්න ඕන මොකක්ද? වෙනදුනේ අලාභය ෂුවර් නේ. කීර්තිය එනකොටම අනිත් පැත්තෙන් මොකද්ද තියෙන්නේ? කීර්තිය තියෙනවා, ඒක මේකේ හැටි. ඔය පේනව නේද පින්නතුනි මේ දවස්වල මට බනින විදිය. අපි සැලෙයි කියලා හිතලත් දන්නේ. කම්පා වෙයි කියලා හිතලා වෙන්න. මොකක් හරි ක්‍රමයකින් මේ දවසක් හමාරක්වත් විවේකීව ඉන්න බණක් දෙකක්වත් අඩු වෙනවා නම් කමක් නෑ. මං කියන්නේ එහෙම එක්කින් හරි. පින්නතුනි දින දෙන්නේ නෑ දැන්. සුභාවිත හාමුදුරුවෝ මගේ විශ්වවිද්‍යාල ජීවිතේත් මේ ජීවිතේත් ආධ්‍යාත්මික ගමන් සගය හින්දා මේ ගෙදර කියන්න හිටපු බණනේ හිමීට ඇවිල්ලා ගෙදර කියලා යන්න ගියේ. පින්නතුනි දවසට කොහොමත් බණ තුනක් තියෙනවනේ. සම්බුද්ධ ශාසනයේ ප්‍රබෝධයක් ඇති වෙනවා. දැන් අපේ නායක හාමුදුරුවෝ කිව්වේනේ කවදාවත් පන්සල් ආපු නැති මිනිස්සු පන්සල් එනවා කියලා. ඕක දරා ගන්න බැරි කී දෙනෙක් මේ ලෝකේ ඉන්නවද? මුස්ලිම් අම්මලා තාත්තලා බණ අහන්න පටන් ගත්තා. පින්නතුනි සමහර ආරාධනා මං බාරගන්නේ නෑ. මේ කුරුණෑගල පැත්තෙමයි. මුස්ලිම් පල්ලි 17කින් ආවා. මොකටද? අය යාඥා කරන්නද? බණක් කියන්න. මොකක්ද මේ බැබලෙන්නේ සම්බුද්ධ ශාසනය නෙමෙයිද? මේ භාග්‍යවත් බුදුහාමුදුරුවන්ගේ දර්ශනයට කොහෙද ආගමක් තියෙන්නේ පින්නතුනි? සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. උන්වහන්සේ ආශිර්වාද කරේ, ප්‍රාර්ථනා කරේ සියලු සත්වයෝ සුව ඇත්තෝ සැප ඇත්තෝ වෙන්න ඕන කියලා. සියලුම සත්වයන්ට සැපෙන් සනීපෙන් ඉන්න නම් ඔය දුක නැමැති රෝගය දුරු කරගන්න නම් එකම ඖෂධයයි මොකද්ද තියෙන්නේ? ධම්මෝ සදං සමන්නත්ති ඒතම් පිබත භික්ඛවේ. ධර්මයේ විතරයි ඖෂධය. ඒක පානය කරන්නලු. ඒ නිසා මම යෝජනා කරන්නේ මේ පින්නතුන්ට කම්පා නම් වෙන්න එපා. අපවාද චෝදනා කෝටියක් එයි. පින්නතුනි අසත්පුරුෂකම් තියෙන මිනිස්සු. ළඟින් අසත්පුරුෂකමට එහා දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. ඔය බලන්නකො මේ ගම්වල ඉන්නකොට මොක කෙරුවත් වැරදිනේ. සමහර ගෙවල් වලත් එහෙමනේ. කවදාවත් ගුණයක් දකින්න කියන්නේ නෑ. හොඳට මතක තියාගන්න ඕන, එක එක්කෙනා කියන ඒවා කරන්න ගියොත් එහෙම බූරුවෝ කරේ තියාගෙන යන්න වෙන්නේ හොඳේ. අර දන්නව නේද තාත්තයි පුතයි යනවා බූරුවත් එක්ක. යනකොට කියනවා අනේ මෝඩ තාත්තයි පුතයි බූරුවෙක් තියාගෙන පයින් යනවා කියලා. පස්සේ නැග්ගුවා බූරුවාගේ පිටට පුතා. උන් අයෙත් මිනිස්සු වගයක් කියන්න ගත්තා, පුදුම පුතෙක් තමයි තාත්තා පයින් ඇරලා පුතා බූරුවා පිට යනවා කියලා. මං කියන්නේ මේ රටට ලෝකෙට ඕන විදියට හැදෙන්න ගියොත් එහෙම වෙන දේ. පුතා බස්සලා තාත්තා නැග්ගා බූරුවාගේ පිටට. ආයෙත් කියන්න ගත්තා පුදුම තාත්තා කෙනෙක් තමයි පුතා පයින් ඇරලා තාත්තා පිට යනවා කියලා. වෙනතුනි දෙන්නම නැග්ගා ඊට පස්සේ බූරුවාගේ පිටට. ආයෙත් කියන්න ගත්තා මිනිස්සු වගේ පුදුම මිනිස්සු තමයි අර අහිංසක සතාට වද දෙනවා කියලා. පහදන්න බෑනේ. බැහැලා කරේ තියාගත්තා දෙන්නම බූරුවා. බූරුවා උස්සගෙන ගියා. ඔය ඇහුම්කන් දෙන්න සත්පුරුෂයන්ට විතර ඔය කුලප්පු වෙන්න එහෙම නෑ එක එක්කෙනා ගෙව්වට. මට ඕන නම් දැන් මෙතන බැලිය හැකි. 15ක් විතර ඇවිල්ලා මැද්දෙන් හිට ගන්න ඕන. කොටණ්ඩ ලෑස්ති වෙනවා නිඳගෙන ඉන්න අම්මලා තාත්තලා. බෙරිහන් දෙනවනේ. ඔය මං තැන කියන්නේ එක අම්මා කෙනෙක් බෑග් එකකින් ගැහුවා. ඒ පැත්තෙත් හැටි එහෙම තමයි. මිනිස්සු හරියට කලබල වෙනවා පින්නතුනේ. ඔය ගෙවල් වල බලන්නකෝ ඔය වචනයක් කියලා බේරෙන්න පුළුවන්ද? පොතු අර පැත්ත එකට එක් කියනවද නෑ? මෙහෙ නැතුව ඇති හොඳයි. එකක් කිව්වොත් අනිත් පැත්තේ 60ක් විතර කියනවනේ. එකට එක කියන එක නවත්තන්න. කවුරු හරි ගෙදර නිමෙන්න බලන්න. ඔය උඹ පැත්තවල ඉන්නවද ඔය එක පාරම අර ආධුනික ගීත ප්‍රසංග තියෙනවනේ ජහුට පොළවල් අනම්මන. හෙල්මට් පාරක් වදින්නේ නැති ජහුට පොළක් තියෙනවද? තරුණයෝ හිතන් ඉන්නේ හපන්කම් කියලා. දඩ ගොන් කන්නේ. දබර වෙන්නේ නැති මියුසිකල් ෂෝ එකක් තියෙනවද? ඒ හොඳට මතක තියාගන්න. කම්පා වෙන්න එපා. වෙනස් වෙන්න එපා, ඇවිස්සෙන්න එපා. අකම්පිතව ජීවත් වෙන්න. ඔය සෙලවෙන සුළුයි හෙල්ලෙන්න එපා. මොකේටද? මතක කරාද බුදුහාමුදුරුවෝ ගාවට? ඔය ඉතින් සහෝදරයොත් එක්ක එහෙම සුටුස් ගාලා තරහ වෙනවනේ. ගෙවල් වල වචනයක් කතා කරන්න බෑ මරා ගන්න එන්නේ. පොතුහැර පැත්තේ බොනවද නෑ? නැතුව ඇති. මේ එකට කියන්නෙත් නෑ කියවනේ බොන්නෙත් නැතුව ඇති එහෙනම්. පොතුහැර හොඳයි. ඔය පුදුම කලබලයක් නේ තියෙන්නේ. බුදුහාමුදුරුවෝ බණ කිය කිය ඉන්නකොට අර චිංචි මානවිකාව එනව නේද මැද්දට? ඒ දර කෝටු ටික බැඳගෙන ඇවිල්ලා බුදුහාමුදුරුවන්ට කියනවා බණ කී කිය හිටිය ඇත්ති දැන් මේ බඩේ ඉන්න දරුවට මොකක් හරි කරන්න.. පුදුම විදිහට නින්දාව. රාජරාජ මහා මාත්‍යවරු දෙපැත්තේ ඉඳගෙන බණ අහනවා. පින්වතුනි, බුදුහාමුදුරුවෝ වචනයක්වත් කියන්න ගියේ නෑ. උන්වහන්සේ නිශ්ශබ්දතාවය ආරක්ෂා කරා. සක් දෙවිඳු මේක දරා ගන්න බැරුව ඇවිල්ලා මීයෙක් විදියට ඇවිල්ලා චිංචි මානවිකාවගේ අර දරමිටිය කපනවා. පින්නතුනි, බුදුහාමුදුරු සුන්දරි පරිබ්‍රාජිකා ඔය එක පන්සලක හාමුදුරු කෙනෙකුට ගමක කෙල්ලෙක් දරුවෙක් බඩ වෙනවා. බබෙක් හම්බෙන්න. ඉන්නකොට ඒ කවුරු හරි ඉතින් ඔය කොල්ලෙක් එක්ක තිබ්බ සම්බන්ධයකින්. අර කෙල්ල බයට මොකද්ද කියන්නේ? කියනවා මේ හාමුදුරුවන්ගෙන් තමයි මට මේක වුනේ කියලා. ඉතින් හාමුදුරු කෙනෙක්ගේ මොකක් හරි වුණොත් ඉතින් ගම්වල මිනිසුන්ට ඒ තරම් දෙයක් නෑ. ලණුව නැති ඝණ්ටාරේ නැගලා ගහලා කියන්නේ පන්සලේ ප්‍රශ්නයක් වරෙල්ලා කියලා. මුළු ගමම හාමුදුරුවෝ මරාගෙන කණ්ඩ හැදුවා. හාමුදුරුවෝ හැම එක්කටම ඇහුවේ එහෙමද කියලා විතරයි. උත්තර බඳින්න ගියේ නෑ. දවසක් පින්නතුනි ඔය අර කෙල්ල අර කොල්ලත් එක්ක තරහ වුණා. මේන් කිව්වා හාමුදුරුවන්ගෙන් නෙමෙයි මේක වුණේ කියලා. මිනිස්සු ඇවිල්ලා කියනවා ආන් කියනවා ඔබ වහන්සේ නෙමෙයිලු. හාමුදුරුවෝ මොකද්ද ඇහුවේ? එහෙමද කියලා ඇහුවා. එච්චරයි. මේ පැති වලත් ඉන්නවද ඔය පද හදන ගතු කේලම් කියන මිනිස්සු නැතුව ඇති. පොතු හැර නෑ. බොන්නේ කන්නේ මොකවත් නෑ. ඒ හින්දා එව්වත් නෑ. එකට එක් කියන්න. පොතු හැර හොඳයි. මිනිස්සු ඕන එකක් ඕන විදිහට චෝදනා කරනවා. නේ බුදුහාමුදුරුවන්ට සුන්දරී පරිබ්‍රාජිකාව දවසක් දෙකක් දෙවුරම් වෙහෙර පැත්තට එව්වා. හැන්දෑවට යනවා දැක්කා. මරලා මල් ගොඩක හැංගුවා. හංගලා කිව්වා මේ බුදුහාමුදුරුවෝ තමයි මැරුවේ කියලා. මතක තියාගන්න. කම්පා වුණේ නෑ. මිනිස්සු හොඳ කියන කටින්මයි පුතේ දොස්පරොස් කියන්නේ. හොඳ කියන කටින්මයි නින්දා කරන්නේ. අපේ හාමුදුරුවෝ දන් වඳින අත් දෙකෙන්මනේ බෙල්ල මිරිකන්නේ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ආකාරයට කෙලෙස් නැති කරන්න, ශෝක නැති කරන්න, අධිෂ්ඨාන කරගන්න, අකම්පිතව ජීවත් වෙන්න, කම්පා නම් වෙන්න එපා. මේ තමයි මනුෂ්‍ය ආත්ම භාවයක් තුළ ප්‍රගුණ කරන්න ඕනේ හරි වටිනා දේවල්. අර මේ පැත්තේ වලත් මරණාධාර සමිති තියෙනවද? පුදුම කම්පා වීමක් නේ මරණාධාර සමිති වල කම්පා වෙන්නේ. ඔය බලන්නකො සංවත්සරයේ දවසට එහෙම. ඒ මේ පැත්තේ වල එහෙම නැතුව ඇති පොතු වැර ඉතින් එහෙම නෑ. සමහරු හිතන් ඉන්නවා මැරෙනකම්ම මම මේක සභාපති වෙන්න ඕන කියලා. සමහරු හිතන් ඉන්නවා මැරෙනකම්ම මම මේකේ ඉන්න ඕන කියලා. පින්නතුනි එම්බාන් අර මැරෙන්නේ නැති ටික විතරයි ඔය මරණාධාර සමිතිය වල. මේ ගම්වල මිනිස්සු හදාගෙන තියෙන සමහරක් දේවල් වලින් සිද්ධ වෙන්නේ මහා පුදුම විදිහට අකුසල්. සිද්ධ වෙන්නේ මහා පුදුම විදිහට භේද භින්න. එනිසා මම යෝජනා කරනවා. ඔය තරුණ මහත්වරුන්ට මම මේ ආරාධනාව කරන්නේ, මේ තරුණයෝ පුළුවන් තරම් ගම්වල එක්කව් වෙන්න. තරුණයෝ පුළුවන් තරම් ගම්වල සංවිධානගත වෙන්න. මොකද සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් මේ තරුණ පිරිස බොහොම නිරෝගිමත් එක්කහු වෙලා ඉන්න ඕනේ. කවදාවත් ඔය මරණාධාර සමිති වලින් ශ්‍රම දාන කරනවා ඇති. පුළුවන් නම් ඔව් වගේ මරණාධාර වෙනුවට ඔය ඉන්නකොට මොකක් හරි කරන්න බලා ගන්න. පින්වතුනි හිටි පැයට පෙරලනවනේ නේද? ගෙවල් ඇවිල්ලා මැරුණා කියපු දැනගත්ත ගමන් සුද්ධ බුද්ධ කරලා සේරම තනකොළ කපන මැෂින් තුන තුන ගේනවා සමහරු. පුළුවන් නම් මේ ගම්වල අම්මලා තාත්තලා මේ අවුරුදු 700-800ක් ඉන්නේ නෑනේ. බොහොම පුංචි කාලයයි ඉන්නේ. ඒ පුංචි කාල සීමාව තුල ඒ ඇත්තන්ට අර හොඳට ජීවත් වෙන්න පුළුවන් විදිහට ටිකක් ඔය මං පොඩි යෝජනාවක් දෙකක් කරන්න. මං මේ පැත්තේ තියෙන මරණාධාර සමිති වලට මේ කියන්නේ. ඊළඟ සමිති වාරෙන් මේක යෝජනා කරන්න ඕන හොඳේ. බෑ කිව්වොත් එහෙම ඕකෙන් අස් වෙන්න. කවුරු හරි මේ ගමක අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් ලෙඩ වුණාම අසනීප වුණාම බැරිද ළඟ නවතින්න දාගන්න? දැන් සාමාජිකයෝ 100ට වැඩි ඇති. අවුරුදු ගණන් ඉස්පිරිතාලවල ඉන්නවා. උපරිම මාසයයි කියමු. මැරෙනවා නින් එහා ඉන්නේ. දවසට 3 දෙනා ගානේ දැම්මත් වරු භාගෙ භාගෙ. පින්නතුනි මේ ගම්වල තියෙන එකමුතුකම රැකෙනවා, ආරක්ෂා වෙනවා. මේ ගම්වල ඉස්සර තිබ්බා ඔය මතකද දන්නේ අත්තමට යනවා කියලා. තාම තියෙනවද මේ පැත්තේ? පුදුමයි නැති එක මං හිතුවේ ඇති කියලා. මේ ගම්වල තිබ්බා ඒ හරි මිනිස්සුන්ගේ පහසුවට තිබ්බ දේවල්. ඉස්සර කවදාවත් ගෙදරක පොල් අතු බඳින්න කුලියට ගන්නවද? පරණ පොල් අතු කඩනවා දකින්නකොටම එනවා පින්නතුනි. මේ ගම්වල මිනිස්සුන්ගේ හොඳ එකමුතුවක් තිබ්බා. එක්කෙනෙකුට එක්කෙනෙක් දැන් නෑනේ. ඔය මං දැක්කා පහුගිය දවස්වල ඔය සහනාධාර එහෙම දෙන්න යනකොට අදත් දුන්න පින්නතුනි පළාත් කාර්යාලයට ළමයි 1000කට ඕන උපකරණ කුරුණෑගල දිස්ත්‍රික්කයට බෙදන්න. සහනාධාර දෙන්න යනකොට මං මේ කියන්නේ ගම්වල ඉන්න මිනිස්සුන්ගේ හැටි. ඔහොම වෙන්න එපා. බඩු මල්ල අරගෙන ගිහිල්ලා කියනවා අරුන්ට කියන්න එපාලු. කාට හරි තව යාළුවෙකුට කෝල් එකක් දීලා කියලා බඩු බෙදනවා වරෙන්. අනිත් පැත්තෙන් කියනවා අරුන් මම කන් දෙකට ඇහිච්ච මේ. මෙහෙත් ඉන්නවද අර 119 ගහන මිනිස්සු? නෑ. පොතු හැර නැතුව ඇති. මෙහෙ හොඳයි. මේ පහුගිය කාලේ වෙල් වලට වැලි කඳු කොට ගහලා තිබ්බනේ. ඔය වෙලේ තියෙන වැලි ටික අද ගන්න දෙන්නේ නෑනේ. මොකද කරන්නේ? 119 ගහන. අර වැලි අරන් ගිහිල්ලා අර මනුස්සයා රජ වෙන්න. ඔය ගෙවල් වලට කොල්ලෝ වැලි බාන්නේ පාන්දර 2ට 3ට නෙමෙයිද? ඇයි ඒ? එච්චරටම ගම් වල එකමුතුකම. හොඳට දන්නවනේ පින්නතුනි මේ ගේ හදන්නේ කියලා. අය ඕක අරගෙන ගිහිල්ලා ඒ වුණාට මේ ගෙයක් හදන්න වැලි එකක් බා ගන්න දෙන්නේ නෑනේ. මේ තේක්ක ගොබුඩක්වත් කපන්න දෙනවද? මිනිස්සු හරි ඊර්ෂ්‍යයි පින්නතුනි. තව කෙනෙක් දියුණු වෙනවට හරියනවට කැමති නෑ. අර මේ පැත්තේ ලස්සසුම තියෙනව නේද? ඔය ඉස්සර සමෘද්ධිය කියලා දුන්නේ. මැරෙනවා කවදා හරි අස්වැසුම හින්දා ගම් වල මිනිස්සු බලන්නකො.. ඇයි මං කියන්නේ මෙහෙම කරන්න එපා. 2026 මේවා නවත්තන්න. කවුරු හරි අපි හිතමුකෝ දැන් ගමක අම්මා කෙනෙක් ගෘහ සේවයට ගියා කියලා පිටරට. ඉතින් මේ පැත්තෙන් තානාපති සේවයට යනවා. ඉක්මනට පෙස්සන් ගහනවා. අහන් අරුන්ගේ එකෙක් රට ගිහිල්ලා ඉන්න ඕක නවත්තන්නලු. පුදුම තදියමක් තියෙන අනෙකට ලැබෙන එක නවත්තන්න. ඒ හින්දා 2025 ඊර්ෂ්‍යාව නවත්තන්න. මුදිතාව සකස් කරගන්න. අනෙකාගේ දියුණුව, අනෙකාගේ යහපත පුළුවන් නම් මැරෙන්න කලින් ප්‍රාර්ථනා කරගන්න පුරුදු වෙන්න. මං මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මේ සංසාරේ කවදනම් පින්නතුනි අපි ආය මිනිස්සු වෙලා උපදින්නද? කල්ප ගානක් දුක් විඳලා මේ මනුෂ්‍ය ආත්ම භාවය ලබා ගන්න. මේ තරුණ මහත්තුරු ඔය මනුෂ්‍ය ආත්ම භාවය නිකන් නිෂ්කාරණේ නාස්ති කරගන්න එහෙම නෑ. දැන් හරියට පුරුදු වෙලා ඉන්නවා. ඔය පොතු ඇරත් අයිස් එහෙම තියනවද නෑ? නැතුව ඇති. මේ හොඳයි. මේ පොඩි දරුවෝ මං මේ පැත්තේ තරුණයන්ට පොඩි යෝජනාවක් කරනවා. වද්දනම් ගන්න එපා පැත්තට. අපේ තාත්තලා අපේ තරුණයෝ එක්කහු වෙන්න. මං බොහොම කරුණාවෙන් මේ දේශනා කරන්නේ. ගම් වලට ඔය වසංගත විෂ බීජ ගේන්න දෙන්න එපා. වෙනතුනි පිළිකාවක් වෙලා තියෙන්නේ. මේ ගමෙන් කුරුණෑගල පන්ති යන දරුවෝ බලන්නකෝ සෙනසුරාදාටයි ඉරිදටයි ගණ්ඩ දෙයක් නෑ. මේ පොඩි කොල්ලෝ ටවුමට ගිහිල්ලා ගමට එනකොට මත් පෙති ගේනවා. සමහරට මේ පෙති වල ළමයි එහෙම නැතුව ඇති. නේද? පොතු අර මොකවත් නැති හින්දා මං කිව්වේ ඒවත් හොඳ ඇති කියලා. හරි අපූරුවට කුඩු වලට අයිස් වලට ඇබ්බැහි වෙලා ඉන්නවා. මං අර තරුණ දරුවන්ට කිව්වේ ඒකයි. ඔය පුතේ දවසට විනාඩි 10ක් විතර අරගෙන ටිකක් කල්පනා කරන්න. අපි මොකක්ද කරන්නේ, මොකටද කරන්නේ, මොකක්ද තියෙන ප්‍රතිඵලය කියලා. විනාඩි 10ක් 15ක් අරගෙන කල්පනා කරන්න. අපේ තාත්තලාටත් මතක් වෙන්න ඕන හොඳ සිගරට් එකක් බොනකොට බිත්තර ගෙඩි තුනක් නෙමෙයි කියලා. මේ ගෙදරට මස් 500ක් ගෙනල්ලා නෑ සෑහෙන කාලෙකින්. ලැජ්ජ නැතුව සිගරට් එක පත්තු කරනවනේ. මොකද වෙන්නේ බිත්තර ගෙඩි තුනක් විතර කෑවනම් අරගෙන? ඇඟට හරි තියෙනවා. මේ අවුරුදු 17 18 පොඩි දරුවෝ. පුතේ මේවා නවත්තන්න ඕන හොඳේ. මං මේ බොහොම කරුණාවෙන් කියන්නේ. මේක මහා විනාශයක් වෙනවා මේ. මේ උදේට බීඩියක් නැත්තම් වැසිකිළි යන්නේ නෑලු. මේ කොල්ලෝ බීඩි බොන්නේ. පොඩි පැටව්. කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් දුම්කළ පොළුවක් හරි තියෙනවා. හකු පුරවගෙන නැත්තේ දුම්කළ කුඩු වල. මොකටද? අම්මා තාත්තා ගැන හිතන්න. වැසිකිළිය දොරට තහඩුවක් තියලා රීප්ප පටි දෙකක් ගහලා තියෙනවා. අවුරුදු 27 28 තරුණයෝ, අවුරුදු 20 පැනපු දරුවෝ මොනවාද කරන්නේ? පුතේ මම මේ බොහොම හරි ඌමනාවෙන් කියන්නේ. ඔය හම්බ කරන්න තියෙන කාලේ ඔය තමයි වීරිය වඩන්න තියෙන කාලේ. අතක් පාතක් නැතුව අරමුණක් නැතුව නම් ඉන්න එපා. මේ ගම්වල මහා කැත පුරුද්දක් තියෙනවා සමහරට පොතු හැර නැතුව ඇති මෙව්වා හොඳේ. මේ කොල්ලෝ පුරුදු වෙලා ඉන්න එක එකයි බයිසිකල් පිටිපස්සේ යන්න. ඔහෙ යනවා නැගලා. බයිසිකලයක් ගන්න උවමනාවක් නෑ. ඔය ගෙවල් වලින් ඇහුවාම කියන්නේ අහවලා ගෙදර කැරම් ගහන්න ගියා, කාඩ් ගහන්න ගියා. 12ට එකට ගෙදර එන්න. 2 3 වෙනකන් ඇහැරලා. උදේ 10ට විතර තමයි නැගිටින්නේ. මොන ජීවිතයක්ද කියන්නේ. ඔහොම දියුණු වෙන්න පුළුවන්. අම්මගේ තාත්තගේ ගෙදර නම් ඉන්නේ, අම්මගෙන් තාත්තගෙන් නම් කන්නේ. ජීවිතය ආපහු හැරිලා බලන්න. අපි අපිට කියලා පුතේ කරගත්ත දෙයක් තියෙන්න ඕන. ඒ හින්දා මම මේ ගම්වල ඉන්න අපේ දරුවන්ට කියනවා, අපේ දුවලට පුතාලට කියන්නේ, තරුණ මහත්වරුන්ට කියන්නේ, පුතේ එකදු මත්ද්‍රව්‍යයකටවත් ඇබ්බැහි වෙන්න එපා. අසත්පුරුෂයන්ගේ බාලයන්ගේ ඇසුරක් කවදාවත් තියාගන්න එපා. ඔය ඉස්කෝලවල ඉස්කෝලේ යන ළමයි ඔය හරි අමාරුයි පහදන්න. මේ ගෑනු ළමයි අර සිල්ලා පාට වතුර බෝතලෙට අරක්කු දාගෙන ගිහිල්ලා බීලා. 10 පන්ති. දැන් ගිහින් තලන්නේ නෑ ගෙවල් වල තියෙන සිල්ලා පාට වතුර බෝතල් සේරම. පේන්නේ නෑ? දරුවෝ ගැන සැලකිල්ලෙන් ඉන්න. ඔය සැලකිල්ලෙන් ඉන්න කිව්වම අපේ අම්මලා තාත්තලා අර කොල්ලට හුස්ම ගන්නවත් දෙන්නේ නෑ. එක අම්මා කෙනෙක් කියනවා අපේ කොල්ලට නම් මොකවත් කරන්න බෑලු, මං හැම වෙලේම කට ඉඹිනවලු. ආ කරන එක. දරුවෝ රකින්න කියලා කරන්නේ බුදිය ගත්තට පස්සේ දොරට කන තියාගෙන ඉන්නවා කාටද කතා කරන්න කියලා ෆෝන් එකේ. ඒව කරන්න එපා. මතක තියාගන්න. කවදාවත් එක දරුවෙකුටවත් කුණුහරුපෙන් බයින්න එපා. තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න. මේ වෙනකොට ගෙවල් වල කී ගමනක් විතර කුණුහරුප පල්ලා තියෙනවා? දෙපාරක් වැඩි ඇති මං හිතන්නේ. සමහරට පොදුහැර පැත්තේ එහෙම නැතුව ඇති. මොකවත් නෑ මෙහෙ හොඳයි. පුරුදු වෙන්න. මේ මහා ඛේදවාචක. අද ආවේ පන්සලට අම්මයි දුවලා දෙන්නයි. ඇවිල්ලා කිව්වා, හාමුදුරනේ පින් සිද්ධ වෙයි. මගේ මනුස්සයා දැන් බණ අහනවලු. මේ බීලා දස වද දුන්නලු. මේ ඉගෙන ගන්න දරුවෝ වැඳලා කඳුළු වැක්කිරි වැක්කිරි කියන්නේ. හාමුදුරුවනේ ඇස් පනා පිට තාත්තා අම්මට තඩි ගහනවා මේ ජීවිතේ වැඩිපුරම මං දැකලා තියෙනවලු. හැබැයි දැන් කුණුහරුප කියන්නෙත් නෑ, ගහන්නෙත් නෑ. ඒ වුණාට වැඩි හොඳක් නම් නෑ කිව්වා. ඇහෙනවලු හැමදාම ඔබ වහන්සේගේ බණ අහන්නේ කියලා. ගෙවල් වල ඔය පුළුවන් නම් ඉතින් 2026 ඕක නැත්තටම නැති කරලා දාන්න. මෙතන ඉන්න තරුණයන්ගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නද පුතාලගේ? පින්නතුනි මෙහෙම තිබ්බට විනාඩි 55ක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. තව බොහොම ටික වෙලාවයි තියෙන්නේ. ඔය මම මේ කාගෙන්ද අහන්නේ තරුණයන්ගේ. මේ වෙනකොට කී ගමනක් විතර අම්මට වේසි කියලා බැනලා තියෙනවා. කාගෙන්ද අහන්නේ? දැන් මේ බණ අහන තරුණ මහත්තුරු හදවතට තට්ටුවක් දාලා අහන්න ඕනේ. මම කී පාරක් මගේ අම්මට බැනලා තියෙනවද? කී පාරක් තෝ කියලා තියෙනවද? පුතේ ඕක 2025 නවත්තලා දාන්න. අපේ තාත්තලා ඔය දිව්‍ය ලෝක වාගේ තියෙන්න ඕන ගෙවල්නේ.. අමු සොහොන් වාගේ තියෙන්නේ. බණ අහලා මිනිස්සු හරියට හැදෙනවා පින්නතුනේ. මිනිස්සු වැරදි කරන එක නවත්තනවා. ඔය පවුල් වුණාම පන්සල් වගේ ගෙවල් තියෙන්න ඕන. මෙව්වා යක්ෂ විමාන වගේ. අය ඩිංග වරදින්න පුළුවන්ද ගෙවල් වල? ඔය ගෙදර හැම කෙනෙක්ම සතුටින් ඉන්න තියෙන්න ඕන. කවද්ද අම්මයි තාත්තයි දරුවෝ අන්තිමට එක්ක අහුවෙලා බත් කෑවේ? මතකද එහෙම? අම්මයි තාත්තයි දරුවෝ එකට බත් ටිකවත් කන්න. අම්මලා තාත්තලා නේ ඉඳලා හිටලා දරුවන්ට බත් කටක් දෙකක් එහෙම කවන්න. පින්නතුනේ අපේ දරුවොත් එහෙම කරන්න. මේකේ මේ අවුරුදු දහස් ගාණක් ඉන්නවද අපි? බිරිඳ දරුවෝ එක්ක නේ අපි ඔය කොල්ලෝ අපේ තරුණ මහත්තුරු පුතේ කල්පනා කරන්න ඕ. කවද්ද අන්තිමේට අම්මත් එක්ක එකට ඉඳගෙන බත් කෑවේ? අම්මලා හරි කැමති. අම්මලා කැමති. උයපු බත් එක රස්නේ පිටින් දරුවෝ කනකොටද? බත් එක වහලා තියන්නද කැමති? අම්මලා හරි කැමති. අපි කනකොට මදි කියලා තව බෙදා ගන්නකොට මේ ලෝකේ සතුටු වෙන එකම කෙනා කවුද? අම්මා විතරයි. අපි ලස්සනට ඇඳලා ඉන්නකොට සතුටු වෙන්නේ අම්මයි තාත්තයි විතරයි. සමහර අම්මලා තාත්තලා ඉන්නවා තමන්ගේ දරුවන්ට වරදින එක තරම් එකම පැතුමක්වත් නැති කට්ටිය. බහුතරයක් අම්මලාගේ තාත්තලාගේ පැතුම ආශිර්වාදය මොකද්ද? දරුවෝ හොඳට කාලා ඉන්න එක. දරුවෝ හොඳට ඇඳලා ඉන්න එක. ජීවිතේ කල්පනා කරන්නකො දැන් අවුරුදු 20ක් 25ක් වෙන්න එනවා. ඔය බ්‍රේස්ලට් එකක්වත් තියනවද නෑ? දැන් කර ඇත ගෑවම නම් ඔය රුපියල් 150 මොකක් හරි එකක් එල්ලගෙන ඉන්නේ. දැන් කියයි ඉතින් අපිට සල්ලි නෑනේ කියලා. දුෂ්චරිතේ වළකින්න සුචරිතේ හැසිරෙන්න. ඔය පේනව නේද ඔය පැත්ත යනකොට තියෙන මාන ලඳු පිටින් වතු වල. අය මිරිස් පැල 10ක්වත් හිටවන්නේ නෑ. පුදුම කම්මැලිකමක් නේ තියෙන්නේ. එහෙම වෙලා හරියන්නේ නෑ. ඔළුව තියෙන කොට්ට උරේ හෝදන්නේ නෑනේ. කාටද මං මේ කියන්නේ? දඩබ්බර භද්‍ර යෞවනයේ පසුවන තරුණ මහත්තුරුන්ට. අපූර්වට තේ එක බීලා කෝප්පේ පුටු යටින් තියෙනවා. ඒක හෝදන්නේ නෑ. මේ තරුණයෝ මෙහෙම වෙලා හරියන්නේ නෑ. බුදුවරු උගන්වන්නේ අත්ති සුඛය තියෙන්න ඕනේ. බුදුවරු උගන්වන්නේ භෝග සුඛය තියෙන්න ඕනේ. මේ අනන අන වජ්ජන මේ ණය නැති භාවය තියෙන්න ඕනේ. මේ හැඟීම තියෙන්න ඕනේ. දැන් මෙතන පිහිටන්නකො ණය දෙන සමිතිය. මේ කවුද සණසට ණය නැත්තේ? පුදුම විදියට. එහෙම වෙලා බෑ. ණය වුණාට කමක් නෑ, ඔය කාබාසිනිය කරගන්න එපා. මේ ජීවත් වෙලා ඉන්න බොහොම පුංචි කාලය තුල මාසෙකට සැරයක්වත් ඔය තරුණ මහත්තුරු ඉතින් පොඩි කාලේ ඉඳන් මේවා පුරුදු වෙන්න. ඔය අසරණ ඉගෙන ගන්න බැරි දරුවෙකුට ඔය පොතක් පතක් එහෙම අරගෙන දෙන්න රුපියල් 150ක් විතර නේ යන්නේ. අද ගෙදර යන්න. මේක නම් අදම කරන්න ඕන හොඳේ. අපේ තරුණ මහත්තු අදම මේක කරන්න ඕන. ගෙදර ගිහිල්ලා පුතේ ඔය දරුවෝ සේරම අර බුදු පිළිමේ නිකන් අත ගාලා බලන්න. ගෙවල් වල පහන තියෙනවනේ. පහන තියෙන බුදු පිළිමේ නිකන් අත ගාලා බලන්න. දූවිලි කැටියක් අහුවෙයි.. තරුණයෝ මේවා දැන් හරියට කරනවා. කොල්ලෙක් මට කියනවා හාමුදුරනේ බණ අහලා ගියා විතරයි බුදු පිළිමේ අත ගාලා බැලුවලු දූවිලි ගොඩලු. අත හෝදාගෙන නිදාගන්න ගියාලු, නිදාගන්න හිතෙන්නේ නෑලු. ඒ තරුණ මහත්තුරුන්ට පුදුම හැඟීමක් තියෙනවා බුදුහාමුදුරුවෝ ගැන. නැත්තම් ඔහොම බණ අහන්න ඇවිල්ලා ඉඳගෙන ඉන්නවද? බෞද්ධකම ගැන හොඳ හැඟීමක් තියෙනවා. අපේ බුදුහාමුදුරුවෝ කියන එක හදවතේ පිහිටලා තියෙනවා. අර කොල්ලා කියනවා ඉන්නම බැරි තැන බුදු පිළිම අරගෙන ගිහිල්ලා ඇල්ලුවලු ටැප් එකට. බලන්න. ඔය පත්තර පිටුවක් එළුවලු අර ලෑල්ලට. බුද්ධවත ජීවිතය කරන්න පුරුදු වෙන්න. මගේ බුදුහාමුදුරුවෝ කියන හැඟීමෙන් ඉන්න. හෙට ඉර පායනවා සත්තයි. වරදින්න නම් දෙන්නේ එකක් නෑ. කවදාවත් පුතේ අකුසලයක් වෙන්න දෙන්නේ නෑ, වැරද්දක් වෙන්න දෙන්නේ නෑ, පාපයක් වෙන්න දෙන්නේ නෑ. නොමග යන්න දෙන්නේ නෑ. කුණුහරුපයක්වත් ආයෙ කියවෙන්නේ නෑ. සැකයි වගේ නම් මං කියනවට සති තුනක් විතර කරලා බලන්න. හැමදාම බුදු පිළිම හෝදන්න කියනව නෙමෙයි හොඳේ. උදේට පැන් ටික තියන්න, දානෙ ටික තියන්න. ඔය බීම් බෝතලයක් අරගෙන ගිහිල්ලා නේ. දවසට දෙපාරක් විතර බුදුහාම රුපියල් 200ක් විතර නේ යන්නේ. ඕන් කිව්වා වියදම් වෙන පින්කමක් ඈ 200ක් යනවා. සිගරට් එක හමාරක විතර සල්ලි ඉන්නේ. ඔය භාග්‍යවතුන් වහන්සේට ගිලන්පසට බීම වීදුරුවක් තියන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? මට දැන් කියන්න බැරිකමද නොකරනකමද? හෙට ඉඳන් කරන්න. විපත්තියක් වෙනවා නම් බොහෝ දේවල් අතාරි. මෙහෙම සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන උදවියට පින්නතුනේ මොකක් හරි නැති වෙනවා නම් නැති වෙන ඊට වඩා හොඳ දෙයක් හම්බෙන්න. වැරදුනොත් වරදින්න ඊට වඩා හොඳට හරියන්න. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන මිනිස්සු ධර්මයේ විසින් ඒකාන්තයෙන් ආරක්ෂා කරනවා. මෙහෙම දේශනා කරන්නේ නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. බුදුහාමුදුරුවෝ විතරයි. ඔය බුද්ධ වත කරන්න පටන් ගත්තාම බොන සිගරට් එකේ ඉඳන් නවතිනවා. කිරි ඉතුරුවා වාගේ හරියනවා. කරලා බලන්න. ගෙවල් වල හරි සතුටෙන් හරි සමගියෙන් ඉන්න. මැරෙන මිනිස්සු කියලා හිතන්න. මරණානුස්සතිය වඩන්න අපි ජරාවට පත් වෙනවා, අපි ව්‍යාධියට පත් වෙනවා. කවුරු කොහොම මොන විදිහට හිටියත් කිව්වත් මට මමත් නැති වෙනවා කියන එක කල්පනා කරන්න. ඔය 33 පැයේම කෙලලා යන එක නවත්තන්න ඕන හොඳේ. කෙලලා කියන්නේ බීලා. පොතු හැර බොන්නේ නෑ කියපු හින්දා හැම නැතුව ඉතින් මං කියන්නේ බොන පැති වල එක ටිකක් වැඩි ඒකයි. හරි හොඳට ඉන්න. සංසාරේ කවදනම් අපි ආයේ මිනිස් වෙලා උපදින්නද? හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයේ නිষ্කාරණය නාස්ති කරගන්න එපා. මං ප්‍රාර්ථනා කරනවා 2026 අවුරුද්දේ අපේ අම්මලා තාත්තලා කා අතින්වත් එකදු අකුසලයක්වත් සිද්ධ නොවේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනි, දුප්පත්කම ඇති, අගහිගකම ඇති, ප්‍රශ්න ඇති, ගැටලු ඇති, නැගිටින්න විතරක් එක හේතුවක් හදාගන්න. අප්පිරියා වෙලා ඇති වෙලාවට. අර කවදාවත් එහෙම හිතන්න එපා. නැගිටින්නමයි ඕනේ. ඔయిత වඩා වෙනසක් තියෙන්න ඕනේ. අපිට. බාහිර වස්තු වලින් දියුණු වෙන්න බැරි වුණත් අපේ ප්‍රඥාව, අපේ ත්‍යාගශීලී භාවය, අපේ කරුණාවන්තකම පින්වතුනි මේ සප්තාර්ය ධනයන්ගෙන් ප්‍රතිමණ්ඩිත වෙන්න ඕනේ. කවදා හරි යන තැනකට මොනා හරි අරගෙන යන්න. නිවන් දකින්න යන මේ ගමනේ ලැබපු මිනිසත් භවයෙන් ගන්න ඕන විශිෂ්ටම වැඩේ තමයි පාරමිතා පුරණ එක. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන මේ ගමනේ පින්වත් සියලු දෙනාට ශක්තිය ධෛර්යය ලැබේවා සාදු කියලා පතන්න. පින්වතුනි දැන් අවුරුදු දෙකකට එහාදී මිය පරලොව ගිය ලයනල් වික්‍රමසිංහ පියතුමා, චන්ද්‍රසේන පියතුමා අපේ ස්වභාවිත හාමුදුරුවන්ගේ තාත්තා. පින්වතුනි නිරන්තරයෙන්ම මේ සම්බුද්ධ ශාසනයට දැන් අද ස්වභාවිත හාමුදුරුවෝ දෙන පන්සිල් පදයක් ගානේ කාටද පින් සිද්ධ වෙන්නේ? තාත්තට. උන්වහන්සේ පිළියන්දල කොතලාවල විද්‍යාලයේ ගුරුවරයෙක්. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් දරුවෝ වෙනුවෙන් අමිල මෙහෙවරක් කරන විශිෂ්ට බුද්ධ පුත්‍රයෙක්. එහෙම බුදු පුතුන් හදපු තාත්තා කෙනෙකුට තමයි මේ පින්පෙත් අනුමෝදන් කරන්නේ. පින්වතුනි මං අපේ හාමුදුරුවන්ගේ ධර්ම දේශනාව හින්දා මං විදේශ ගමනකුත් ටිකක් එහාට දාගත්තා. මම අද රෑ යන්න තිබ්බ ගමන මං හෙට රෑට දාගත්තා. ඇයි? ස්වභාවිත හාමුදුරුවෝ හින්දා. ඒ නිසා කල්පනා කරන්න. ස්වභාවිත හාමුදුරුවන්ට පින් සිද්ධ වෙන්න. හිතන්නකෝ නේ දැන් ඔය මට්ටමේ හාමුදුරු කෙනෙක් ඉන්නවා කියලා කියන්නේ. ඉඹුලාන ගම ගැන කියවෙනවා නම් කියවෙන්නේ කවුරු හින්දාද? හාමුදුරුවෝ හින්දා. අය මේක ඉන්නවද කවුරුවත් ඔලිම්පික් ගියපු? ඒ කත්නෝරුව කියලා කියවෙනවනම් හාමුදුරුවෝ හින්දා. ඒ නිසා මේ ගමටම ආඩම්බරයක් උන්වහන්සේ ඉන්න විදිය. හරි සීල සම්පන්නයි. හරි ගුණ සම්පන්නයි. උන්වහන්සේගේ තරුණ ජීවිතය සම්බුද්ධ ශාසනය වෙනුවෙන් වැය කරලා තියෙනවා. අපි ආශිර්වාද කරමු අපේ හාමුදුරුවන්ට අපේ ගම්මානයම බබලන්න ධෛර්යය ලැබේවා සාදු කියලා පතමු. ඒ වගේම අපේ පන්සලේ නායක හාමුදුරුවෝ පින්නතුනේ මං නම් කියන්නේ තරුණ මහත්තුරු මාසෙකට සැරයක්වත් පන්සලට එක්කව් වෙන්න ඕනේ. එක ශ්‍රම දානයක් කරන්න පන්සලේ. කොල්ලෝ ටික එක්කහු වුණානේ, හොඳට ශ්‍රම දානය කරා, හොඳට සුද්ධ පවිත්‍ර කරා. බුදුගේ හේදුවා. මලසුන් ගෙවල් ටික හේදුවා. චෛත්‍ය මළුවේ තනකොළ ටික ගැලෙව්වා, වැලි ටික ඉස්සා, හෝදගෙන ගියපු තැන් ටික හැදුවා. ඔය කරන්න. තරුණ කාලේ පුළුවන් තරම් ශ්‍රමය දන් දෙන්න. පින්නතුනි, ඒ සඳහා අවශ්‍ය ධෛර්යය මේ සියලු දෙනාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ලයනල් වික්‍රමසිංහ පියතුමා, චන්ද්‍රසේන පියතුමා ඇතුළු වර්ග පරම්පරාවේ මියගිය සියලු ඥාතීන්ට පින් අයිති වේවා. සසරගත දෝෂයක් හේතුවෙන් දුගතියේ ඉපද ඇත්නම් මෙයින්නත් මිදේවා. සුගතියේ ඉපද ඇත්නම් මෙහි සැප වඩා වර්ධනය වේවා. සසර කෙළවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්ඩ ස්වභාවිත හාමුදුරුවන්ගේ තාත්තට මේ පින් අයිති වේවා. සාදු සාදු සාදු. දැන්තා මැණිකේ මෑණියන් ඇතුළු පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී භාවය ලැබේවා. ඒ වගේ බුදු පුතෙක් හදපු අම්මා කෙනෙකුට දීර්ඝායු භාවය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම අපේ නායක හාමුදුරුවෝ ඇතුළු මහා සංඝ රත්නයට පින්වතුනි ප්‍රදේශයේ හාමුදුරුවන්ගේ ව්‍යායාමේ උන්වහන්සේලාගේ කැපකිරීමේ තරම පේනවා. මෙහෙම බණ අහන්න මිනිස්සු රැකගෙන පරිස්සම් කරේ කවුද? අපේ ගම්වල හාමුදුරුවෝ දායක සභාව කරගෙන දහම් පාසල කරගෙන බෝධි පූජාව කඨින පින්කම් ටික කරගෙන පිරිමහගෙන මේ සියලුම පුද පූජා කරගෙන ආගමික කටයුතු කරගෙන මිනිස්සු ටික අල්ලගෙන හිටියේ කවුද? අපේ හාමුදුරුවෝ. උන්වහන්සේලාට පින් අයිති වේවා. පරිස්සම් කරගන්න. දිවි හිමියෙන් සම්බුද්ධ ශාසනය රකින්න. පන්සල අපේ හාමුදුරුවෝ මගේ හාමුදුරුවෝ කියන හැඟීමෙන් ඉන්න. බණ අහන්න ආපු අම්මලා තාත්තලා සියලු දෙනාට පින් අයිති වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් සිද්ධ වේවා. මං හදපු වඩපු මගේ අම්මට තාත්තට ලොකු හාමුදුරුවන්ට දායකයන්ට පින් අයිති වේවා. ඒ වගේම ගෙදර කියන්න හිටපු බණ පන්සලට අරගෙන අන්තිමේ මුළු ගම්මානෙටම මුළු ප්‍රදේශයටම අහන්න නායකත්වය ගත්ත සංවිධානය කරන්න අනුශාසනා කරපු මුල පුරපු අපේ ලොකු හාමුදුරුවන්ට නායක හාමුදුරුවන්ට අනේක වාරයක් පින් අයිති වේවා. අපේ පොලිස් නිලධාරී පොලිස් අධිකාරීතුමා අපේ පොලිස් පරීක්ෂකතුමා ඇතුළු අපේ පොලිසිය නිලධාරී මහත්තුරු පුදුම විදිහට කැප වෙනවා මේ පින්කම් වලට. මං ඉතින් හැමදාම බණ වලට යන හින්දා දන්නවනේ. පුදුම විදිහට හරි සද්භාවයෙන් ඕනෑකමින් රාජකාරියට එහා ගිහිල්ලා. බෞද්ධකම ඉස්මතු වෙලා මේක රැකගන්න ඕන කියන හැඟීමෙන් සියලුම පොලිස් නිලධාරි මහත්තුරු එක්කහු වෙනවා, එනවා, රැකවරණය දෙනවා. ඒ ඇත්තන්ට පින් අයිති වේවා. පින්කමට ආව ගිය උදව් උපකාර කළ, මුදල් වියදම් කළ, ශ්‍රමය දන් දීපු මේ වේදිකා පීඨිකා ධර්මාසන සවුන්ඩ් විදුලි ආලෝක පූජා ඉදල් පාරක් ගහලා හරි සම්බන්ධ වෙච්ච මේකට ලොකු පිරිසක් මහන්සි වෙලා තියෙනවා. සියලු දෙනාටම පින් සිද්ධ වේවා. ඔය ඇත්තන්ට ලෙඩක් දුකක් කරදරයක් කවදාවත් හැදෙන්න එපා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබා ගන්න අප සෑම සියලු දෙනාට මේ පින් පාරමිතාවක් වේවා සාදු සාදු සාදු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ.